උණුසුම් පුවත් ලදසැනින් ගෙනෙන අපගේ YouTube චැනලයට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. මධ්‍යම කඳුකරයේ 50%ක නාය යෑමේ අවදානම් ප්‍රදේශ පවතින බව ජාතික ගොඩනැගිලි පර්යේෂණ සංවිධානයේ නාය යාම් පර්යේෂණ හා අවදානම් කළමනාකරණ අංශයේ ජ්‍යෙෂ්ඨ භූවිද්‍යාඥ ලක්සිරි ඉන්ද්‍රතිලක මහතා පැවසීය. ගොඩනැගිලි සහ මාර්ග ඉදිකිරීමේදී මේ පිළිබඳව ජනතාව දැඩි අවධානය යොමු කළ යුතුය. එහෙත් එවැනි ප්‍රවණතාවක් ජනතාව තුළ නොවීම වරින් වර සිදුවන නාය යාම් වලට ප්‍රධාන හේතුව බව පැවසීය. ඉදිරියේදී සංවර්ධන කටයුතු සිදු කිරීමේදී ජාතික ගොඩනැගිලි පර්යේෂණ සංවිධානයේ නිර්දේශ ලබා ගැනීම ඉතා වැදගත් බව වැඩිදුරටත් පැවසීය. මෙවැනි උණුසුම් පුවත් ලදසැනින් එසැනින් දැන ගැනීම සඳහා අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනයද ක්‍රියාත්මක කරන්න.